එන විදියට නම් පොඩ්ඩක් එච්චර හොඳ නෑ වගේ. හොඳ නෑ. මොකද බෝතලයක් අතේ තියාගෙන තමයි අඩියක් ගහලා වගේ මං හිතන්නේ. පොඩ්ඩක් ඉතුරුවක් තියෙනවා වගේ. පොඩි කොටයක් ඉතුරු කරගෙන ඇවිල්ලා තියෙනවා, බලමු. අඩිය ගහලා මොකක් කරයිද මං දන්නේ වේදිකාව. ඇති වෙයිද දන්නේ නෑ ඔහුට. මේ විවිධ ඇඳුම් තරඟේ තරඟ වැදීමට. වරුණේ මාරයි අඩෝ. කොහෙද මේ? ලතා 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 මගේ සෙනෙහේ ලතා ලතා අඟර දමන ලතා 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 මට යන එන මට පිස්සු හැඩේ ලතා. ආයි ආයි ආයි. කොහොමද? ඔව් ඉන්නවා ඉතින් ආයි තාම ෂොට් එකක්. බඩු ගෙනාවා. මොනවද දන්නේ වර්ගය? අතිවිශේෂ. අතිම අතිවිශේෂ. ආයි දන්නනේ ආයි ලෝකල් බ්‍රෑන්ඩ් ගන්න කන්නේ. ඔයා පොඩ්ඩක් සුපිරි වෙනවා. ගහලා දෙන්නේ. ආයි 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 හොඳයිද බඩු හොඳයිද? බඩු සුපිරි. සුපිරි නේද? සුපිරි. එහෙනම් පොඩි අඩිය ගහමු. ගහමු. හරියටම හරි. ගහලා පොඩි වන්නයක් ගමු සින්දුවක් කියලා නේද? ආ. රයිට්. සින්දු සින්දු පොඩි අඩියක් ගහමු එහෙනම් නේද? ගහමු. ටිප්. ඔයා පොඩ්ඩක් ඉස්සෙල්ලා ගහලා දෙන්නකෝ බලන්න. සැර වැඩි නේද? අනේ ඔච්චර සැර නම් මට නම් පාවිච්චි කරන්න බෑ. ඇයි? බෑ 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 බෑ. බොමු බොමු. බෑ බෑ බෑ. ඔයා කොච්චර කිව්වත් මට පාවිච්චි කරන්න බෑ. එහෙම බෑ. බොන්න බොන්න. බෑ එහෙම බොන්න බෑ. ඔච්චර සැර දේවල් මං පාවිච්චි කරන්නේ නැහැ. මරු හොඳේ. මරු. ආයි සුපි. සුපි. ආශා මරුනේ. සා. කොහොමද? කොහෙද මේ? සැනකෙළිය. සුපිරි සුපිරි. කොහෙද මේ කොහෙද? මේ අර විජේර තරුණ ශක්තිය යෞවන සමාජයෙන් කරන අප්පා වැඩේනේ. අਰੇ අਰੇ අරේ අරේ අර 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 තරුණ ශක්තිය යෞවන සමාජය කියන අර අර අරක ඔව් ඔව් අර ඒ මරු ගෝරු විජේරිය උඩගම තියෙන්නේ. සමාජික ටික හිතන ෂොට් එකක් දාන්න නේ. පොඩ්ඩක් බලමුද කතා කරලා? ආ එන්න ෂොට් එකක් දාන්න එන්න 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 එන්න. කවුද එන්නේ කවුද? ෂොට් චූටි ෂොට් එකක් දාන්න එන්න චූටි එකක්. අඩේ. ඔව් කවුරුවත් මං හිතන්නේ නෑ පැමිණෙයි කියලා. මොකද සැර වැඩිනේ. අඩේ අප්පා. යා. සාන්දරවන්නේ නේද? එන්න එන්න ෂොට් එකක් දාන්න. එන්න එන්න. ආ බැරිලුනේ හැංගෙනවා. ඔව් අර කට්ටිය ෆෝන් එකම උස්සගෙන මොකද දන්නේ කරන්නේ? මොකද්ද කරන්නේ? අයියෝ. ඔයා නිකන් නේ අප්පා යන්නකෝ. ඔයා මේ කොහේ යන ගමන්ද මෙහෙ ආවේ? මං මේ දෝණි තරහා වෙලා බොන ගමන් මේ සද්දය ඇහුණා. ඔයා ඉතින් මෙහෙම බොනකොට දෝණි තරහා වෙන එක අහලා දනේ? නෑ. දෝණි ගියා. කොහෙද ගියේ? ගියා යන්නම ගියා. ඔයා මේ බීපු හින්දානේ ගිහිල්ලා තියෙන්නේ. නෑ. ෂටි ලබන ෂටි බඳින්න හිටියේ. ඔව්. ඊයේ පපුවේ හිලක් කියලා ඒක ගියා. කාගේද ඔයාගේ? නෑ. ඒකේ ඒක කැත වැඩේනේ. ඒක කැත වැඩේ, කැත වැඩේ. අවුල පපුවේ හිලක් කියලා කියලා වෙන එක්කෙනෙක් බැඳලා දන්නේ නෑ. අඩේ ඔයක තමයි අප්පා අවුල හොඳේ. කොල්ලා තනි වුණා. ඒකයි මං මේ බිබී හිටියේ. එනකොට සද්දයක් ඇහුණා. ඔව්. ඒකයි මං මේ පැත්තට වාර්තා කරේ. ඇත්තටම ඔයාට මොකද්ද කියන්න හිතෙන්නේ මෙතනට ආවට පස්සේ මේ දිග දැක්කම පස්සේ ඔයාට මොනවද හිතුනේ? සහ මරු. ඈ? මරු. මරු නේ. මේ සමාජික ටික සුපිරියටම ප්ලෑන් කරලා තියෙනවා වැඩේ. ඔව්. සුපිරි සුපිරි. මේක සුපිරියම්ම තමයි අප්පා. ඔව් නේ. සුපිරි. හැබැයි තව නම් බොන්න එපා. නෑ තව චුට්ටයි. එපා බෑ බෑ බෑ. චුට්ටයි. අනේ බෑ. බොන්න එපා ඔයාට බිල වැඩි නේ. නෑ අවුලක් නෑ. ආ අවුලක් නැති මොකද? ඕ වැඩි වැඩි මට බයයි ඊට වැඩිය. කොල්ලා කෙලි. කොල්ලා කෙලි? ඔව්. කොහොම බලන්න තනි කකුලකින්. ඔව්. අනේ, අනේ අප්පා මාර එක්කෙනෙක්. මේක ගන්න අතට. හරි. තව බොන්න එපා. හිමීට දෙයියනේ කියලා ගෙදර යන්න. බොමු එළි වෙන අතේ බොමු. ආ? ඔව්. එළි වෙන අතේ බොමුලු ඒ ගමන්. සංගීතයක් තියෙනවද? සංගීතයක් තියෙනවා. අපේ කොල්ලෝ ටිකක් ඉන්නවා. තරුණ ශක්තිය යෞවන සමාජය කියලා අපේ තරුණ කැලක් ඉන්න තරුණ කැල සංවිධානය කරලා තියෙන මේක. ඉතින් බොහොමත්ම ස්තුතියි ඔබ තරඟයට ඉදිරිපත් වුණාට. කාල වේලාව ඉක්ම ගිහිල්ලා තියෙනවා. නැත්තම් ඔබත් එක්ක දොඩමළු වෙන්න මුංගත් තියෙනවා. ආ සින්දුවක් කියන්න. හරි. මතක නෑනේ වැඩි අප්පා මොලේට වරෙන්. අපේ මේ මේක හරියන්නේ නෑ. ඇඹිලිපිටිය බෑන්ඩ් එකත් ඇවිල්ලා ඉන්නේ ආ. අපිට සමා වෙන්න ඕනේ, සමා වෙන්න ඕනේ මට. එහෙමනම් අපි සංගීතයක් ලබා දෙන්නද ඔබට පොඩ්ඩක් ෆන් එකක් ගන්න? හරි, අපි නටමු, නටමු. අයිති අප්පා මරුෝ යොදේ මේක නම් අය පාර. ආන් එනම් මයික් මං යනවා. පොඩ්ඩයි ඉන්න මේ සංගීත ලැහැත්ති කරන ඔයාට පොඩි ෆන් එකක් දීලා යවන්න. අඩේ මරු කොල්ලෝ ටික ඈ. සුපිරියා සුපිරි සුපිරියා. ධෝනි තරහ වෙලා ගිය එකට දෙන ෂොට් එකක් හොඳේ. පාරක් ඕනේ. සැහැණ වේදනාවෙන් ඉන්නේ නේ. ඇති නේද? ඔව්. කාලය වේලාව ඉක්ම යන බැවින් ඇඹිලිපිටිය ඩීමන්ස් සංගීත කණ්ඩායමත් එක්ක අපගේ සවුන්ඩ් එක දෙනා සවුන්ඩ් එක ඩීමන්ස් සංගීත රාත්‍රිය ආරම්භ කිරීමට සූදානම්වයි සිටින්නේ. අපේ ඇඹිලිපිටියේ ඉඳලා අපේ කොල්ලෝ ටික ඇවිල්ලා ඉන්නවා දැන්. තුරුණු ශක්තිය.